බොන කොළ 1000ක් මැද්දේ නොබොන කොළ තමයි සුපිරි කොළ. නොබැන කොල්ලෝ ඒ මොක්කුද? එබෙන්නේ නැති උන්ද? එබෙන්නේ නැති උන් ඉන්නවා නම් ඒ නංගිට හොයලා දෙන්න. ඒ වැඩක් නෑ, අපේ දොට්ට ටී-ෂර්ට් එක ඇවිල්ලා තියෙන්නේ අලුතෙන්. ආ මයික් කලින් කිව්වා. ආ මේ මූ එබෙන්නෙත් නෑ ඕන්න. ගොඩක් අය කියන්නේ අයියේ මං බඩුවක් කියලා. බඩුවක් කියලා? එතකොට ඔයාට කොහොමද දැනෙන්නේ? සතුටුයි. ඒත් එයාලා බොරුවට කියනවත් දන්නේ නෑනේ. ඔයා පිරිමි ළමයෙක්ව තෝරගද්දි මොන වගේ දේවල්ද බලන්නේ? එයා කළු වෙන්න ඕන, කබරෙක් වගේ කැත වෙන්න ඕන, එයාගේ දිග වෙන්න ඕන. හැබැයි එක දෙයක් තියෙනවා මට සෙට් වෙන්නේ නැති. සෙට් වෙන්නේ නැති එක? ඒ මොකද්ද? බොන කොල්ලෙක් වෙන්න ඕන. බොන්නේ නැති ගොබ්බයෝ වගේ නෙමෙයි. බොන කොල්ලෝ තමයි සුපිරිම.